මේක නම් විශේෂයෙන් ඉගෙන ගන්න ඕන එකක්. මම ළඟදී වාහනයක ධර්ම දේශනාවකට වඩිනකොට බණක් ඇහුවා, හාමුදුරු නමක්ගේ බණක් ඇහුණා. ඒකේ හාමුදුරුවෝ විස්තර කරනවා වැරදි කාම සේවනය කියලා කියන්නේ ඇහෙන් රූප දකින එක කාමී. ඒක වැඩිපුර භුක්ති විඳොත් වැරදි කාම සේවනය. දිවෙන් රස කෑමක් කන එක කාමය, වැඩිපුර කෑවොත් වැරදි කාම සේවනය. මේ මොන ලෝකෙන් හොයාගත්තද මන්දා? මිනිස්සුද ඇස්කන් අරගෙන අහගෙන ඉන්න. එතන මිනිස්සු හිතනවා අනේ නං අපි ඉපදිච්ච දා ඉඳලා වැරදි කාම සේවනයේ තමයි යෙදී යෙදී වාසය කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ බලන්න බුද්ධ වචනේ කාමේසු මිච්ඡාචාරී කෝපන හෝති. යාතා මාතුරක්ඛිතා. යම්කිසි කෙල්ලෙක් ඉන්නවා තාත්තා මැරිලා. එතකොට කෙල්ලගේ බර කාගේ පිටද තියෙන්නේ? අම්මා ළඟ. මාතුරක්ඛිතා. අම්මා තමයි අර කෙල්ලගේ වගකීම තියෙන කෙනා. එතකොට ඒ කෙල්ලගේ වගකීම අම්මා තුල නම් තියෙන්නේ. ආන් එහෙම කෙල්ලෙක් සමග පිතුරක්ඛිතා, අම්මා මැරිලා නැත්තම් අම්මා වෙන් වෙලා පියා ළඟ තමයි හැදෙන්නේ. ඒතර කෙල්ලගේ වගකීම තියෙන්නේ කාටද? තාත්තට. පිතුරක්ඛිතා. මාතා පිතුරක්ඛිතා. අම්මා තාත්තයි දෙන්නම ඉන්නවා. දුවගේ වගකීම කා තුළද තියෙන්නේ? අම්මයි තාත්තයි දෙන්නම තුළ. භාතුරක්ඛිතා. අම්මත් මැරිලා තාත්තත් මැරිලා එක සහෝදරයෙක් ඉන්නවා. මල්ලි කෙනෙක් වෙන්න පුළුවන්, අයියා කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට ඒ කෙල්ලගේ වගකීම තියෙන්නේ අර පිරිමියාට. එතකොට සහෝදරයා විසින් රකින්න. භගිනි රක්ඛිතා. ඒ පවුලේ සහෝදරයොත් නෑ, ඔක්කොම කවුරුත් නෑ. අක්කා ළඟ හරි නංගි ළඟ හරි අර කෙල්ල ඉන්නවා. එතකොට සහෝදරිය විසින් රකින්න. ඥාති රක්ඛිතා. ඔක්කොම සුනාමියට අහු වෙලා මැරිලා ඒ කෙල්ල නෑදෑයෝ ළඟ ඉන්නවා. එතකොට ඒ කෙල්ලගේ වගකීම තියෙන්නේ නෑදෑයන්ට. ගොත්ත රක්ඛිතා. ගෝත්‍රයට. අපි කියමුකෝ කොහේ හරි ගිහිල්ලා ඒ කවුරුත් නෑ. ඊට පස්සේ එයාව ඒ ගෝත්‍රයෙන් අපි කියමු සිංහල නම්. ඒ වෙනතම මොකක් හරි වංශිකෙන් හරි ජාතියෙන් හරි අපේ සිංහල කෙනෙක් කියලා එයා සිංහල මිනිස්සු ටික එකතු කියලා රකින්නවා. ගෝත්‍රයෙන් නැත්නම් වංශයෙන් රකින්නවා. ධම්ම රක්ඛිතා. ඕන කෙනෙක් පවුල් වලින් ඔක්කොම අත්හැරලා මහණ වෙනවා. මහණ වුණාට පස්සේ යම්කිසි භික්ෂුණියක් සාමණේරියක් ඇගේ වගකීම තියෙන්නේ ධර්මයත් එක්ක. ධර්ම රක්ඛිතා. සස්සාමිකා ස්වාමියෙක් ඉන්නවා. එතකොට එයාගේ වගකීම තියෙන්නේ ස්වාමියා තුළ. සපරිදණ්ඩා විවාහ ගිවිසගෙන ඉන්නවා. එතකොට රටේ නීතියක් තියෙනවා. විවාහ ගිවිස ගත්තට පස්සේ එයා වෙන කෙනෙකුට අයිති නෑ ගිවිස ගත්ත කෙනාට තමයි අයිති. අන්තමසෝ මාලාගුණ පරික්ඛිත්තාපි. අඩුම තරමේ මෙයා මගේ බිරිඳ කියලා බොහෝ දෙනාගේ පිළිගැනීමත් එක්ක මල් මාලයක් දාලා වෙන් කරගෙන හරි ඉන්නවා නම් තථාරූපාසු චාරිත්තං ආපජ්ජිතා හෝති. ඒ වාගේ කෙල්ලෙක් එක්ක වැරදි හැසිරීමකට ගියොත් එහෙම ඒක තමයි වැරදි කාම සේවනය කියනවා. ඔය විදිහටමයි අනිත් පැත්ත. පිරිමියෙක් ඉන්නවා. ඒ පිරිමියා ඒ පුතාගේ වගකීම අම්මා ගාව තියෙන්නේ. ඊට පස්සේ ඒ පුතාගේ වගකීම තාත්තා ළඟ තියෙන්නේ. ඒ පුතාගේ වගකීම සහෝදරයා ළඟ තියෙන්නේ. ඒ පුතාගේ වගකීම සහෝදරිය ළඟ තියෙන්නේ. ඒ ඒ දරුවාගේ වගකීම එයා බැඳලා ඉන්න බිරිඳට තියෙන්නේ එයා ගැන වගකීම. ඊට පස්සේ එයාව ගෝත්‍රයටයි අයිති, ඒ වංශයටයි අයිති, ඒ ඥාතීන්ටයි ඔහු අයිති. ඔහු ගැන බලනවා අනිත් අය. ඊළඟට මහණ වෙලා නම් ධර්මයෙන් එයා ඔහු රැකෙන්නේ. ඊළඟට ඔහුත් විවාහ ගිවිසගෙන නම් ඒ වාගේ පිරිමියෙක් එක්ක ඇසුරකට වැටුණොත් ඒක වැරදි කාම සේවනය. මේ ඔක්කොම අධර්මචර්යා. විසමචරියා. මේ අය මැරුණට පස්සේ නිරේ උපදින්නේ. දැන් ඔන්න හෙට විවාහ ගිවිස ගන්න ඉන්නවා. හෙට විවාහ ගිවිස ගන්න. පවුලේ අයත් දන්නවා. ඥාතීනුත් දන්නවා. මේ දෙන්නමයි බඳින්නේ වෙන දෙන්නෙක් නෙවෙයි. අද මේ දෙන්න කොහේ හරි රූම් එකකට යනවා. එතකොට රූම් චෙක් කරගෙන පොලිසියෙන් ඇවිල්ලා අහු වුණා. උසාවියට ගෙනිච්චා. නීත්‍යානුකූල පියවර ගන්නවා. ඒතර මෙයාලා කියනවා අපි හෙට බඳින්න ඉන්නේ කියලා. නමුත් හරියට නීතිය ක්‍රියාත්මක කළොත් මේ දෙන්න වැරදිකාරයෝ දෙන්නෙක්ද වැරදිකාරයෝ නැති දෙන්නෙක්ද? වැරදිකාරයෝ. හෙට බඳින්න හිටියත් අද කාමයේ හැසිරුණොත් ඒ වැරදි කාම සේවනය. ඒ දෙන්නාම විවාහ වෙන්න හිටියත් වෙන ආගමක, වෙන ජාතියක, වෙන රටක හාන් කවිස්සයක් මේක දන්නේ නෑ. මේ වචන ටිකවත් දන්නේ නෑ. මේ පොතක ලියලා තියාගෙන දරුවන්ට උගන්වන්න. දැන් හරි අමාරුයි දරුවෝ රකින්න. අපි හාමුදුරුවෝ නිසා ඔන්න මිනිස්සු අපිත් එක්ක ප්‍රශ්න කතා කරන්න එන නිසා මේ ළමයි කතා කරන්න එන නිසා තේරෙනවා පුදුම විනාශයක්..